ආයිබෝවන් සැන්රකියා පියසින් අපි අද අඩු වියදමකින් ඒ කියන්නේ රිදියාර දෙකකින් වගේ ෆ්‍රයිඩ් රයිස් එකක් කරගන්නයි හදන්නේ. මේකට රුපියල් 200ක් වගේ ඊටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි යන්නේ. ඔයගොල්ලන් අඟල් 36 බලය කියන්නේ චීත වගේ රෙද්දක් ගත්තොත් යාර දෙකක් අරගෙන මේ ෆ්‍රයිඩ් රයිස් එක කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. දැන් මම මෙතන අරන් තියෙනවා අඟල් 36ක් පළල, ඒ කියන්නේ චීත් අරන් තියෙන්නේ. මෙතන ඉඳලා මේ බලවාටිය, එතන ඉඳලා මෙතෙන්ට අඟල් 36ක් පළල තියෙනවා. ඒ වගේ යාර දෙකක් අරන් තියෙනවා. යාර දෙකක් අරගෙන මේ විදිහට තියෙනවා. මම මේක හොඳ පිටපැත්ත ඇතුළට හිටින්න නවා ගත්තා. කන පිටපැත්ත තමයි උඩට තියෙන්නේ. මෙතන නැම්ම. මේක අපි පස්සේ කපා ගන්නවා. ඒ කියන්නේ මම යාර දෙක හරි ප්‍රමාණයට උසට නවා ගත්තා. ඉදිරියට සහ පිටුපසට රෙද්ද ගන්න පුළුවන් වෙන විදිහට. මම දැන් ඕගොල්ලන්ට ඕන නම් උස වැඩි කරගන්න ඕන නම් මීටර් දෙකක් විතර ගන්න. ඒ කියන්නේ මීටර් අඟල් 39ක් විතර එනවා. ඒකෝට මීටර් දෙකක් ගත්තොත් මෙතන මේ උස 39යි යෝග් එකත් එක්ක අපිට ඊට වඩා වැඩි දිග ප්‍රමාණයකට ගන්න පුළුවන්. දැන් මම කරන්නේ මේ 36 පළල පැත්තෙන් කපා ගන්නවා අඟල් 5ක්. 36 පළල පැත්තෙන් අඟල් 5ක් නවලා කපා ගන්න. මේ පහේ කොටස අයින් කරගත්තා. දැන් අපිට තියෙන්නේ අඟල් 36න් 5ක් ගියාම අඟල් 31යි මේ නයිටියට පළල තියෙන්නේ. ඊට පස්සේ මම මෙන්න මෙතන වෙන් කර ගන්නවා. දැන් අපි කරන්නේ මේක වෙන් කරගත්ත කොටස, මේ කියන්නේ මේ හොඳ පිටවල් දෙක ඇතුලේ මෙතන අඟල් 31ක් පළල තියෙනවා. මේ පළල ප්‍රමාණය අපි දෙකට නමනවා. ඔය විදිහට දෙකට නවා ගන්නවා. අපි මේකේ දැන් මේ පැත්ත නැම්ම. මෙතනින් අපි ගන්නවා අත්කටක් කපා ගන්නවා. බලන්න මම පහළට අඟල් 2මාරයි, මේ පැත්තට අඟල් 2මාරක් හෝ දෙකක්. දෙකක් ගත්තත් කමක් නැහැ. මම 2මාරක් ගත්තා. මේ විදිහට මම කපලා අයින් කර ගන්නවා අත්කට. වට්ටව කපා ගන්න. මේ තමයි අත්කට, මේ තමයි මේ පැත්තේ අත්කට. මේක තමයි අපි රෙඩි කරගන්නේ. මේ ටික අපි යෝක් එක කොටස කැපුවට පස්සේ මෙතන රෙඩි කරලා තමයි යෝක් කොටසට අල්ලගන්නේ. දැන් බලන්න මේ අර මම කපලා ඉතුරු කරගත්ත කෑල්ල. මේකෙන් මම කපා ගන්නවා අඟල් 18ක් විතර උස. මේ කියන්නේ මම උර පටියක් කපන්න හදන්නේ. මම මෙතන අඟල් 18ක් ගන්නවා. ඔයගොල්ලන්ට ලොකු සයිස් එකකට කපා හදා ගන්න ඕන නම් මෙතන අඟල් 20ක් විතර කපන්නේ. මම ගන්නේ අඟල් 18ක්. අඟල් 18කට කපා ගන්නවා. දැන් දන්නවා ඔයගොල්ලෝ මෙතන කොටස් දෙකක් තියෙනවා. මේ තියෙන්නේ කොටස් දෙකක්. මේ උරහිසටත් එක්ක තමයි, ඒ කියන්නේ මෙහෙම උරහිසට නැම්මෙන්නයි මේක මම කපා ගත්තේ. ඊළඟට මම කපා ගන්නවා අඟල් 8ක්. අඟල් 8ක් වගේ දිගට කෑල්ලක් මේ ආකාරයට මෙතන මම අඟල් 8කට ගන්නවා. ඒ වගේ කොටස් දෙකක් ඕනි මට ඉදිරියට සහ පිටිපසට. ඔන්න මේක බලා ගන්න. මේක කරන ක්‍රමයේ බැලුවට පස්සේ ඊටාම පහසුවෙන් කරගන්න පුළුවන්. දැන් මම අඟල් 8ක් ගත්තා මේ විදිහට. ඒ වගේ කොටස් දෙකක් ගත්තා.
ඔගොල්ලෝ දන්නවා මේ ප්‍රමාණය අඟල් 5කට අපි කපා ගත්තේ කියලා. ඒ 5කට කපපු ප්‍රමාණය මම මෙහෙම දෙකට නවා ගන්නවා. මේකත් ඒ වගේ දෙකට නවා ගත්තා. පේනවා මෙතන නැම්ම තියෙන්නේ කියලා. මෙතනත් නැම්ම. දැන් අපි මේකෙන් කොටස් කපාගෙන තියෙනවා දෙකක්. ඔයගලන්ට ඩබල් දාන්නත් පුළුවන් රෙදි තියෙනවා නම්. එහෙම නැත්නම් මේක තනි පළුවට ගන්නත් පුළුවන්. නැත්නම් මේකේ යට කොටසට වෙන කෑල්ලක් ගන්නත් පුළුවන්. දැන් අපි මේ අඟල් 18ක් උසට ගත්ත රෙද්ද මෙතන පළල 5යි. මං කරන දේ මේක මෙහෙම නමා ගන්නවා. දැන් මෙතන කෑලි 4ක් විදිහට පේනවා. නමාගෙන මෙතන නැම්ම මෙතන තමයි අපි උරහිසට ගන්නෙ. බලන්න මෙතනින් මම අඟල් 1/2ක් ඊතර උඩට ගන්නවා. 1/2ක් දෙකක් ගත්තත් කමක් නැහැ. අරගෙන මෙන්න මෙතෙන්ට යා කරනවා. මෙතනින් මම අඟලක් විතර ඇතුළට අරගෙන ඕක මෙන්න මේ ආකාරයට ඔයගොල්ලන්ට ඌල තියලා අඳින්නත් පුළුවන්. මෙන්න මෙහෙම කපලා දානවා. මේ මම කපන්නේ නයිට්‍රස් එකේ අත් කට පැත්ත. මේ උර පටියට එන කොටස. බලන්න මේ අත් කට පැත්ත. ඔහොම එනවා. මේ කොටස මේ ආකාරයට එනවා. උරේ හිසට මෝට්ටුවක් නැහැ. ඉතාලම පහසුවෙන් කපා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ දන්නවා මම මෙතන අඟල් 8ක් දිගට ගත්ත රෙදි කෑල්ලක් අර පහේ උසම ගත්තේ වෙන් කරේ නැහැ. දැන් ඕගොල්ලන් මේක තියාගන්නේ මෙතෙන්ට. ඔන්න ඔහොම මෙතනින් අඟල් භාගයක් ලකුණු කරගන්න. භාගයක් ලකුණු කරගන්න මෙතන නැම්ම. කරට එන කොටස. ඊට පස්සේ ඔය ආකාරයට අඟල් භාගෙට මේක තියාගන්න ඕනේ. ඔන්න ඔය විදිහටයි අපි මහලේ වුණාම පේන්නේ මේ පැත්තේ අඟල් භාගෙ. ඔය විදිහට මේක මේ විදිහට අපි දැන් මේ වාටි මහන්න ඕනේ. මම මේක ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේක තියෙන ආකාරය. ඊළඟට මේක ඉස්සරහනම් මේකේ මේ නැම්ම උඩට අරගෙන දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. මේ තමයි අපි ඔළුව දාගන්න කොටස. මෙතන තමයි උරහිසට එන්නේ. අපි දැන් බලමු මේක මහන්නේ කොහොමද කියලා. මම තනි පළුවට අරන් තියෙන්නේ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම මෙතන නවලා වාටියක් මහගන්න. මෙතන නවලා වාටිය මහන්න. මෙතන බල වාටිය තියෙන නිසා ඔයගොල්ලන්ට මෙහෙම දෙකට නවන්න අවශ්‍ය නැහැ. එකපාරම නවා ගන්න පුළුවන්. ඔය ආකාරයට වාටිය මහගන්න. මේ පැත්තෙත් ඒ ආකාරයටම වාටිය මහගන්න ඕනේ. ඊට පස්සේ පුළුවන් මෙතන නැම්ම උඩට එන්න. මේක තියලා ඔයගොල්ලෝ මෙන්න මෙහෙම ඔන්න ඔය ආකාරයට මැහුමක් ගහගන්න. මැහුම් දෙකක් ගහනවා නම් වඩා හොඳයි. ඒ කියන්නේ මේක මෙතන මෙහෙම මැහුමකුයි මෙතනින් මැහුමකුයි. මැහුම් දෙකක් ගහන්න. මේ පැත්තටත් තියලා මැහුම් දෙකක් ගහන්න. මේ පැත්තත් ඒ විදිහටම හදා ගන්න. ඉදිරිය සහ මේක ඉදිරියට ගත්තොත් මේක පිටිපස, මේක ඉදිරිය පිටිපස කියලා වෙනසක් නැහැ. දැන් මේ ආකාරයට තමයි
යෝග් කොටස අපිට පේන්නේ. මම මේ දැන් උරහිසෙන් නවලා තියෙන්නේ යට කොටස මෙහෙම අල්ලගත්තා යට කොටසට. මේ පැත්තටත් මෙහෙම මම පින්ස් ගහලා අල්ලලාගෙන තියෙනවා. ওই විදිහට තමයි එන්නේ ඉදිරිපස සහ පසුපස කරවන්න. එතකොට ඕගොල්ලන්ට දැන් මේ ප්‍රමාණය ටිකක් පපුවට වැඩි ප්‍රමාණයක් තියෙන උරහිස වැඩි ප්‍රමාණයක් තියෙන ඒ කියන්නේ උරහිස 17ක් වගේ කෙනෙකුට තමයි මම මේ නයිට්‍රස් එක හදාගත්තේ. දැන් ඕගොල්ලන්ට ඕන නම් උරහිස 16ක් 15ක් වගේ තියෙන කෙනෙකුට කරන්න එකම දෙයයි ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ ගත්ත කොටස අඩුවෙන් ගන්න. මෙන්න මේ මම ගත්තනේ මෙතනින් කොටසක් මෙන්න මේ ටික අඟල් 8ක් කියලා පොඩි උරහිස අඩු කෙනෙකුට මේ 7ක් විතර කරලා ගන්න. එතකොට ඒක මෙන්න මේ ආකාරයට කර පොඩක් අඩුවට එනවා. ඒ කියන්නේ උරහිස 15 16 වගේ කෙනෙකුට මේ පටියේ පළල අඟල් 7කට විතර ගන්න. මම මේ ෆ්‍රී සයිස් එකක් මහන නිසා තමයි මෙතන 8කට ගත්තේ අඩු වැඩි කරලා ගන්න. ඊට පස්සේ ඒගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ යට කොටස් දෙකක් තියෙනවා. මම මෙතන මුකුත් කළේ නෑ තාම මැහුවේ නෑ. මේක රෙඩි කරගන්න. දැන් මම මීට පෙර නයිට්‍රස් දාලා තියෙනවා කීපයක්ම රෙඩි කරන හැටි ඔක්කොම දාලා තියෙනවා. මේක රෙඩි කරලා විරලා මෙතෙන්ට අල්ල ගන්න තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ අත්කට අපි මහලා නෑ. මෙතන මහලත් නෑ. මෙතන මහලත් නෑ. ওই විදිහට තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේක රෙඩි කරලා මෙතෙන්ට අල්ලගෙන ඉවර වෙලා මෙතන ඉඳලා අත්කට වටේට පිටිපස්ස පරුවටත් එක්කම වෙනම පයිපින් එකක් යන්න. පයිපින් එකක් යවලා මේක කම්ප්ලීට් කරගන්න. රෙඩි කරලා මේ ප්‍රමාණයට මේක අල්ලගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ පයිපින් එක අල්ලගත්තට පස්සේ දෙපැත්ත ගහලා වාටිය මහ ගන්න. මේ නයිට්‍රස් එක ඔයගොල්ලන්ට අඟල් 44ක් වගේ උසට මහ ගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 200ටත් වඩා අඩු මුදලකින් ව්‍යාපාරයක් සඳහා කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ නයිට්‍රස් එක පිළිබඳව මොන හරි දැනගන්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයගොල්ලන් ලයික් එකක් දාන්න. ඔයගොල්ලන් මේ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. නැවත අපි මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. සන්රකියා පියස නර්බුවාට ගොඩක් ස්තුතියි. ඉදිරියටත් මෙවැනි සන්රකියා අදහස් ලබා ගැනීමට අපිත් එක්ක අත්වල බැඳ ගන්න.